හෙලෝ ඔයාලා මේ ඇවිල්ලා ඉන්නේ සස්මින් බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද කියලා දෙන්නන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකේ subscribersලා live බලන්න කියලා. ඉතින් ඔයාලා මේකට කිසිම app එකක් භාවිත කරන්න ඕනේ නැහැ. මම ඔයාලට මේක A to Z කියලා දෙන්නම්. ඉතින් ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක subscribe කරලා notification bell එකත් all කරලා තියාගන්න. like යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් යම් වීඩියෝ එකට. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා Google Chrome එක ඔයාලා open කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. Google Chrome එක open කරාම ඔයාලා මෙන්න මෙතන ඔතන www.youtube.com කියලා search bar එක දාගන්න ඕනේ. search bar එක මේ වගේ දාගත්තන් පස්සේ ඔයාලා කෙලින්ම මෙන්න මේ වගේ option එකට යයි. ඊට ඔයාලා මෙතන ඉරිතුන touch කරලා ඔයාලා මෙතන desktop site දාගන්න. desktop site දාගන්න. ඔයාලා හැබැයි desktop site දාගන්න ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම අර ලැප් එකේ පෙන්නනවා වගේ මැෂින් එකේ පෙන්නනවා වගේ මෙන්න මෙහෙම පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙනවා ඔයාලගේ මෙතන අර logo එක ගාමින් ටච් කරගන්න. ටච් කරගත්තන් පස්සේ ඔයාලට පෙන්නනවා. දැන් ඔයාලගේ මෙහෙම එකක් එන්නේ නැත්නම් ඔයාලගේ app එකක් තියෙනවා YT Studio කියන app එක ඔයාලා delete කරගන්න ඕනේ. නැත්නම් ඔයාලගේ මෙන්න මේ වගේ එකක් එන්නේ නැහැ. ඊට ඔයාලට පේනවා මෙතන YouTube Studio කියලා තියෙන option එක. මෙන්න මේ YouTube Studio කියලා තියෙන එක ටච් කරගන්න. ඔයාලා පේනවාද මෙතන තියෙන YouTube Studio ටච් කරගන්න ඕන නම්. දැන් ටච් කරගත්තන් පස්සේ ඔයාලට පේනවා load වෙනවා. load වුණාන් පස්සේ ඔයාලගේ ඉන්ටර්ෆේස් එක මෙන්න මෙහෙම එකක් තමයි දකින්න හම්බෙන්නේ. මෙතන. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා ඔයාලට නිකන් මේනෙන් මම පෙන්නන්න මේ මෙතන තියෙනවා channel analyze කියලා. ඔයාලා පේනවද නැන්නේ මෙතන තියෙන channel analyze. පේනවද මේ channel analyze කියලා තියෙනවා. ආන්ගේ channel analyze කියන තැන ටච් කරගන්න. ටච් කරගත්තම ඔයාලට මෙන්න මේ වගේ තියෙනවා. මේ වගේ ඔයාලගේ views count එක හැදෙන එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා subscribe කියලා my subscribe count එක ඉතින් තියෙනවා see live count කියලා. අන්න ඒක ටච් කරගන්න. ටච් කරගත්තාන් පස්සේ ඔයාලා මෙන්න live count subscribe එකට ආවා. ඊට පස්සේ මෙතන subscribe count එක පෙන්නනවා. ඊට පස්සේ මෙතන ඔයාලගේ subscribe වෙන්නේ කොහොමද? ඊට පස්සේ ඔයාලා මෙතන දින ටික දාගත්ත හැකි දින 90ද නැත්නම් 365ද නැත්නම් 2023 නම් කොහොමද? ඊට පස්සේ 2024 නම් කොහොමද? ඊට පස්සේ ඔයාලා සැප්තැම්බර් වල කොහොමද ඔයාලගේ subscribe අන්න ඒ වගේ එක බලාගත්ත හැකි ඉතින්. හරිද? ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක හොඳයි කියලා තියෙනවා නම් subscribe කරන්න, යාළුවන්ට බලන්න share කරන්න, notification bell එකත් all කරලා තියාගන්න. එහෙනම් ඔයාලට ජය වේවා.